අද අපි ඔයාලට ගෙනාවේ පට්ට වාහනයක්. මේ පට්ට වාහනේ තමා බේස් එකක්. මේක ඇවිල්ලා 2024. මේක විතරක් නේ මං තව තියෙන වාහන ඔයගොල්ලන්ට පෙන්නන්න. මේක වෙන්නේ ලක්ෂ 93ක් තමා. මේක වෙන්නේ මේක ඇවිල්ලා Nissan Dayz Highway Star එක බ්‍රෑන්ඩ් නිව්. හොඳම තත්ත්වයෙන් තියෙනවා. එතකොට තව තියෙනවා මේ මේකේ තියෙනවා. එතකොට අද තියෙනවා එවරි ජොයින් එකක් තියෙනවා. මේක ඇවිල්ලා 2026 2026 බ්‍රෑන්ඩ් නිව් සීරෝ මයිලේජ් එක මේක තියෙන්නේ. මේකේ ඔයාලට ඇතුළ වුණත් බලා ගන්න පුළුවන් බ්‍රෑන්ඩ් නිව් තත්ත්වෙන්ම තියෙනවා. ආයේ මොකුත් බලන්න කරන්න දේවල් නෑ. හොඳම ඔරිජිනල් තත්ත්වේ බ්‍රෑන්ඩ් නිව් ඒවායින් තමා මේ තියෙන්නේ. මේක තියෙනවා. එතකොට මේ යාරිස් දෙකක් තියෙනවා. එකක් නෙවෙයි දෙකක්ම තියෙනවා. මේ දෙකම G. මේක හැබැයි මේක 2025. මේක දෙන්න පුළුවන් ලක්ෂ 105න් දෙන්න පුළුවන් මේක. එතකොට මේ දෙකම එකයි, අවුරුද්ද විතරයි වෙනස් වෙන්නේ. එතකොට මේක ඇවිල්ලා ඩයිහට්සු රොකි. බලන්න මේකත් බ්‍රෑන්ඩ් නිව්ම තමා. මේකත් 2026 හොඳම තත්ත්වෙන් තියෙනවා. එතකොට මේක දුන්න හැකි අපි ඔයගොල්ලන්ට දෙනවා අඩුම ප්‍රයිස් එකෙන් මේක ලක්ෂ 143යි. එතකොට මේ යාරිස් එක 105යි. එතකොට මේ යාරිස් එක ඇවිල්ලා මේකත් යාරිස් G එකක්. හැබැයි මේක 2026. මේක 2026. මේක සීරෝ මයිලේජ්. මේක මේක ලොක් වෙලා තියෙන්නේ. මේක දුන්න හැකි 115ක් වෙනවා මේක. මේක බ්‍රෑන්ඩ් නිව් හින්දා තමා සීරෝ මයිලේජ් හින්දා තමා ගණන් වැඩි. හැබැයි මේක කිලෝමීටර් 18,000 දුවලා තියෙන්නේ හින්දා මේක 105න් දුන්න හැකි. වෙනසක් නෑ දෙකම එකයි. එතකොට මේක තන තියෙනවා තව මිරා G එකක්. මේකත් 2026. මේක දුන්න හැකි 79.50. මේකත් බ්‍රෑන්ඩ් නිව්. ඔක්කොම බ්‍රෑන්ඩ් නිව් ඒවා තියෙන්නේ. හැබැයි මේකේ කැසට් එක ඇවිල්ලා නෑ. බ්‍රෑන්ඩ් නිව් වාහන වල කොහොමත් ඉන්නේ ජපානයෙන් එද්දි. එතකොට මේක තියෙනවා බ්‍රෑන්ඩ් නිව් Audi එක. Audi A1 එක අලුත් මොඩල් එක. මේකත් හොඳම තත්ත්වයෙන් තියෙනවා. ආයි බලන්න දෙයක් නෑ. සුපිරිම චීස් කන්ඩිෂන් තියෙන්නේ. පිටිපස්සත් බලා ගන්න පුළුවන්. තියෙන්නේ ලක්ෂරි විදියට පදින්න ආස කට්ටියට නම් මේක තියෙනවා. තව ඕගොල්ලන්ගේ පවුලේ හිතවතා හෙවත් Suzuki Spacia මේකත් බ්‍රෑන්ඩ් නිව්ම තමා. මේක 2025. මේකේ TV option ඔක්කොම තියෙනවා. තව මෙතන මේ රෙකෝඩින් කැමරාවක් තියෙනවා ඇතුලේ. තව මෙතන AC එක තියෙනවා. පවර් ඩෝර් දෙපැත්තම තියෙනවා. මෙතන පුෂ් ස්ටාර්ට් මෙතනින් මේ පේනවද දන්නේ නෑ. එතන තියෙනවා දොරවල් දෙකම අරින්න පුළුවන්. දෙපැත්තෙම ඩෝර් එක තියෙනවා. පවර් ඩෝර් තියෙනවා දෙපැත්තම. බලා ගන්න පුළුවන් ඇතුලේ ඔක්කොම එනවා. හොඳම තත්ත්වයේ තියෙනවා ඉතින්. ඔයාලට කැමති එකක් තියෙනවා නම් ඇවිත් බලලා ගණන් තව කතා කරගෙන බලන්න පුළුවන්. මේක පවර් ඩෝර් දෙපැත්තම තියෙනවා. හොඳම තත්ත්වයෙන් තියෙනවා. එතකොට අපිට පෙන්වන්න තියෙන අද තියෙන්නේ අන්තිම එක Toyota race එක. මේකත් බ්‍රෑන්ඩ් නිව්. අර ඉස්සෙල්ලා පෙන්නුවේ රොකි එක. මේක ඇවිල්ලා Toyota. Toyota race hybrid එක. මේක 2026. මේකත් සීරෝ මයිලේජ්. බලන්න පුළුවන් සීරෝ මයිලේජ් තියෙන්නේ. බ්‍රෑන්ඩ් නිව් තත්ත්වෙන්ම තියෙනවා. ආයි කිසිම අඩුවක් නෑ. හීරිල්ලක්වත් නෑ. හොඳම තත්ත්වෙන් තියෙනවා.. ඔයාලට ඇවිල්ලා බලලා තව වැඩිදුර විස්තර දැනගන්න ඕන නම් ඇවිත් කතා කරන්න පුළුවන්. එතකොට ඔයාලා එන්න ඕනේ කොළඹ කොළඹ බොරැල්ලට ඇවිල්ලා ආවනම් පාර අයිනෙම තියෙන්නේ. ඇවිත් බලා ගන්න පුළුවන්. ඔයාලට කැමති වාහන තියෙනවා නම් අපිට කතා කරන්න 076 53 66 817 කියන නම්බරයට. ඔයාලට කැමති වාහනයක් තියෙනවා නම් දැන්ම කොල් එකක් දෙන්න. එහෙනම් ඉතින් අදට මම මේ වීඩියෝ එක නවතිනවා. කැමති නම් ඔයාලා මම හරි වටින දෙයක් දැනගත්තා නම්, ඔයාලට මොන හරි කැමති දෙයක් තිබුණා නම් මට කෝල් එකක් දෙන්න. පුළුවන් නම් සබ්ස්ක්‍රයිබ් කරලා මට පොඩි සපෝට් එකක් දෙන්න. එහෙනම් ඉතින් මං අදට ගිහිල්ලා එන්නම්. එහෙනම් කට්ටියටම බුදු සරණයි, ජය සුපිහිටයි. බයි.